මම මේ වීඩියෝ එකේදී බලාපොරොත්තු වෙන්නේ කලින් ටියුටෝරියල් වලදී අපි ඉගෙනගත්ත දැනුම පාවිච්චි කරලා පොඩි සාම්පල් ප්‍රොජෙක්ට් එකක් කරන්න. එහෙනම් හැමෝම එකතු වෙන්න Code Cap Sri Lanka YouTube channel එකේ Bootstrap Singing series එකේ පස්වෙනි වීඩියෝ එකත් එක්ක. වීඩියෝ එකේ කලින් කිව්වා වගේ මම අද බලාපොරොත්තු වෙන්නේ පොඩි සාම්පල් ප්‍රොජෙක්ට් එකක් හදන්න. අපි ඉගෙනගත්ත දේවල් ආයෙ පාවිච්චි කරාම අපිට ඒ දේවල් මතක හිටනවත් වැඩි, ඒ වගේම තේරෙනවත් වැඩි. ඉතින් මම හිතුවා දිගට දිගට ටියුටෝරියල් නොකර අපි කරපු ටිකෙන් පොඩි ප්‍රොජෙක්ට් එකක් කරන්න. එහෙනම් අපි පටන් ගමු අද අපේ වීඩියෝ ලෙසන් එක. මුලින්ම කියන්නම් කොහොමද ඩිස්ප්ලේ වෙන්නේ කියලා. මම මේක පොඩිම මීඩියා සයිස් එකකින් නම් පෙන්නන්නම්. පොඩිම මීඩියා සයිස් එක ගැන අපි මේකත් එක්ක බලමු. 576ට අඩුවෙන්, ඒ කියන්නේ පික්සල් 576ට අඩු නම් ඒක extra small device එකක්. හරි, දැන් මෙතනදී ඉන්නේ 576ට අඩුවෙන් බලන්න. මම මෙතන 576 ගන්නම්. 575 නේ නම් පාවිච්චි කරන්න 76 ඉඳන් බලන්න. 576ට ආව පස්සේ මේක වැඩි වෙනවා. ඒකයි 576 ඉඳන් 768ට වෙනකන් තියෙන්නේ small size එක. ඒ කියන්නේ අපි මෙන්න මේ ඉන්න size එක. මේක කියලා තියෙන්නේ 768ට වෙනකන්. 768ව බලන්න මේක වෙනස් නැහැටි. මේ උඩ 766 767 වෙච්ච ගමන් මේක ෆොටෝ 3ක් පෙන්වනවා. ඒ කියන්නේ දැන් මං ඉන්නේ medium size එකේ. ඒතර medium size එකේදී ෆොටෝ 3ක් මේ විදිහට පෙන්වනවා. මේකේ පෙන්වන්නේ ෆොටෝ 2 2. මේකේ පෙන්වන්නේ ෆොටෝ 3 3. ඊට පස්සේ large size එකට ගියාම අයිමත් මට පෙන්වන්නේ ෆොටෝ 3ක් විතරයි. මොකද මම මේ design එක 3 3 තියාගන්න ඕනේ. එතනටත් 3ක් දුන්නා. ඊට පස්සේ extra large ආවට පස්සේ, අන්න extra large ආවට පස්සේ මම මේක පෙන්වන්න පුළුවන් මේ විදිහට. extra large ආවට පස්සේදී ෆොටෝ 6ම පෙන්වනවා. හරි, මේ විදිහට තමයි අපි project එක අපි හදන්න බලාපොරොත්තු වෙන්නේ. ඔයාලා තව ටිකක් තහවුරු කරගන්න, ඒ කියන්නේ මේ size වලින් හරියටම වෙනවද කියලා. අඩු පුළුවන් මෙන්න මේ මීඩියා කෝරේ පෙන්වන එක බලන්න. දැන් අපි ඉන්නේ බලන්න extra small මේ ඉන්නේ. ඊට පස්සේ ටිකක් වැඩි කරාම දැන් ඉන්නේ small size එකේ. මේ බලන්න මෙතන මේ වෙනකන්. ඊට පස්සේ වැඩි වුණ ගමන් අපි ඉන්නේ මේ medium size එකේ. minimum size එක 900 ගන්න. 992 වෙනකන් අපිට ලොක් කරගන්න පුළුවන්. මේක තව ටිකක් මෙහාට කරන්න බලන්න. ඊට පස්සේ මේ ඉන්නේ large size එකේ. ඊට පස්සේ මම දාන්නම් 1200. 1200 එක දාන්න. 1201 එකට වම් පස්සේදී අන්න ඒ වගේ හයක් පෙන්වන්න කියලා තමයි මම දාලා තියෙන්නේ. හරි, අපි මෙන්න මේක තමයි හදන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි වැඩේ පටන් ගමු. මම මේක මෙහෙම ක්ලෝස් කරගන්නම්. වෙනද වගේම මම අලුත් ප්‍රොජෙක්ට් එකක් හදාගෙන තිනවා. Bootstrap tutorial 5 කියලා. මේකට වෙනද වගේම CSS ෆයිල් එක, JS ෆයිල් එක සහ index ෆයිල් එක හදාගෙන තිනවා. ඊට අමතරව මම IMG කියලා folder එකක් හදාගෙන ඒකට මට ඕන ෆොටෝ ටික දාගෙන තිනවා. මම මේ ෆොටෝ ටික හදාගෙන තින 250 වැඩි කිරීම 250 pixel විදියට. ඒ කියන්නේ width එක 250යි, height එක 250යි. මේ final කියලා තින අපි මං අර මේ පේනන අවසාන, ඒ කියන්නේ අපි හදන්න බලාපොරොත්තු වෙන ප්‍රොජෙක්ට් එක, මේ තියෙන ෆයිනල් එකේ කෝඩ් ටික අපි මේ විදිහටම ප්‍රොජෙක්ට් එක හදමු. එතකොට ඔයාලට තේරෙයි කොහොමද මේ ටික කරගන්නේ කියලා. හරි, ඉන්ඩෙක්ස් ෆයිල් එකට යන්න. වෙනද වගේම මේ මෙටා ටැග් එක දාලා අනිවාර්යයෙන් ලින්ක් කරන්න. හරි, ඊට පස්සේ බොඩි ටැග් එකට අපි ඇවිල්ලා අපි ඉස්සෙල්ලා බලමු මොකද අපිට හදන්න තියෙන්නේ කියලා. හරි, ඉස්සෙල්ලා අපිට හදන්න තියෙන්නේ මේ අවර් ඩෙස්ටිනේෂන් ලෙට්ස් ගෝ කියන කොටස. හරි, මම ඒකට පාවිච්චි කරනවා කන්ටේනර් එකක්. මොකද අපි අපේ ප්‍රොජෙක්ට් එක මුලින්දම් පටන් ගන්න කන්ටේනර් එක. ඊට පස්සේ මම ඒකට වෙනම රෝ එකක් දාගන්නම්. මම රෝ දෙකකට තමයි මේ වැඩේ කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ කියන්නේ මේ කොටසට එක රෝ එකකුත්, මේ ෆොටෝ ටික පෙන්නන ටිකට එක රෝ එකකුත් විදියට. හරි, දැන් මම රෝ එකක් හදාගත්තා. ඊට පස්සේ මට ඕනේ H1 ටැග් එකක්. මේක ලියන්න ඕන our destinations. හරි, ඊට පස්සේ මම මේකට ආයි දාගන්නම් p tag එකක් දාලා let's go කියලා.
හරි අපි දැන් බලමු මොකද්ද මේකේ අවුට්පුට් එක කියලා මේ තියෙන්නේ ෆයිල් එක මම අවසරයක් ගිහලා රිෆ්‍රෙෂ් කරන්නම් හරි දැන් අපි බලාපොරොත්තු වුණු විදිහේ අවුට්පුට් එකක් නෙවෙයි අවිල තියෙන මට මේක එන්න ඕනේ මේක උඩින් ඊට පස්සේ මේක යටින් දැන් ඔයාලට බැලුවොත් පෙනේ මේක තියෙන්නේ එකම රෝ එකක දැම්මම දැන් සාමාන්‍යයෙන් මේ රෝ කියන එක මම අයින් කරලා පෙන්නන්නම් මම කරලා සේව් කරත් එහෙම මේක පේලි දෙකකට තමයි එන්නේ හැබැයි රෝ කියන ක්ලාස් එක දැම්මන් පස්සේ එයා සලකනවා මේ තියෙන එලිමන්ට් දෙකම තියෙන්නේ එකම රෝ එකේ කියලා. ඉතින් එයාට වැදගත් නැහැ මේ දෙන්න පේලි දෙකක හිටපු දෙන්නේ කියන එක. ඒ හින්දා බූට්ස්ට්‍රැප් වලින් මේ දෙන්න එකම පේලියකට දාලා තමයි පෙන්නන්නේ. ඉතින් අපිට මේකට මොකද කරන්න පුළුවන්? අපි කොහොමත් මෙතෙන්දි කොලම් එකක් පාවිච්චි කරලා නැහැ. අපි මේකට කොලම් එකක් දාගමු. කොලම් එකක් දාලා මං පැහැදිලි කරන්න. හරි. මේ කොලම් එක දානකොටත් මම තව දෙයක් කියන්නම්. අපි ෆයිනල් ප්‍රොජෙක්ට් එක අවසරයක් ඕපන් කරගමු. මේ තියෙන්නේ. මේකෙදි මේ our destination let's go කියන එක මොනම මීඩියා සයිස් එකකට ගියත් එයා ඉන්නේ හරි මැද. ඒ වගේම එයා කොහෙටවත් වෙනස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මට ඕනේ මේක මොන මීඩියා සයිස් එකකට ගියත් මේ විදිහෙම තියෙන. එහෙනම් පාවිච්චි කරන්න ඕනේ ඔයාලට මතක නම් මම කලින් වීඩියෝ එකේදී කිව්වා මේ කොල් එක MD XL ඒ වගේ මුකුත් නොදා කොල් එක මේ විදිහ අංක විතරක් දැම්මොත් එහෙම ඒක ඕන මීඩියා සයිස් එකකදී ඒ විදිහටම වැඩ කරනවා කියලා. ඉතින් මම ඒ විදිහ ඒ ටෙක්නික් එක මෙතෙන්දී පාවිච්චි කරනවා. හරි. දැන් මම මේක දාන්නම්. මේ දෙකම දාන්නම්. මේක ඇතුළට. හරි. දාලා අපි සේව් කරලා බලමු. දැන් ඔයාලට පෙනේ මේ දෙන්න එකක් යට එකක් ඉන්න විදිහ. දැන් ඔයාලට ප්‍රශ්නයක් කියනවා නම් මේක කලින් රෝ එකක් ඇතුළේ දැම්මම වැඩ කරේ නැහැ කියලා. ඔව්. රෝ එකක් ඇතුළේ දැම්මම වැඩ කරේ නැහැ. ඒ වුණාට දැන් මේ දෙන්න ඉන්නේ ඇත්තරම කොලම් 12ක් ඇතුළේ. එතකොට කොලම් වලට CSS බලපාන ආකාරය රෝ වලට CSS බලපාන ආකාරය වෙනස්. ඒ හින්දා මේ දෙන්න අර අපි හිතපු විදිහටම ඉන්නවා. දැන් අනිත් ප්‍රශ්නේ තමයි මේ දෙන්න ඉන්නේ සෙන්ටර් වෙලා. දැන් අපි කොහොමද මේක සෙන්ටර් කරගන්නේ? හරි. බූට්ස්ට්‍රැප් වල තියෙන එක ක්ලාස් එකක්. ඒක තමයි text center කියලා. ඒ කියන්නේ text එකක් තියෙනවා නම් ඒක center වෙනවා. දැන් මම මේක යන්නම් bootstrap for classes එකට. හරි ඒ වගේම let's go කියන එකටත් center දාගන්නම්. මොකද ඒකත් center තියෙන හින්දා. තලම save කරලා refresh කරන්න. දැන් ඔයාලට පේන්නේ මේ දෙන්න center වෙලා ඉන්නවා. හරි. මේ තියෙන්නේ මේ විදිහ. දැන් ඔයාලට පෙන්වන්නම් මේක මොනම media size එකට ගියත් මේ දෙන්න ඉන්නේ center වෙලා. බලන්න. මම මේකට හැබැයි මුකුත් දීලා නැහැ වෙනම MD වලට ගියාම කොහමද ඉන්න ඕනේ Excel වලට ගියාම කොහමද ඉන්න ඕනේ මුකුත් දීලා නැහැ මම දීලා තියෙන්නේ call 12 කියන එක විතරයි. එතකොට ඔයා හොඳට මතක තියාගන්න මෙන්න මේ call එක දාන 12 ඕ වේවා. දැන් මෙතන මම 6 දාන්නම්කෝ. 6 දාමු මොකද දෙන්නේ කියලා බලමු. එතකොට වෙන්නේ යා පැත්තකට ඉන්න. එතකොට මේ සම්පූර්ණ කොලම් 12න් භාගයකට තමයි එයා ඉන්නේ. ඊට පස්සේ මේ 6 මුකුත් නැහැ. ඉතින් මට ඕනේ සම්පූර්ණ ඉඩේ ඉන්න හින්දා මම මේකට 12 කියලා දෙන්නම්. මොන device size එකට ගියත් කොලම් 12 ඔයා අරගෙන ඒ 12 හරි මැදින් ඉන්න කියලා තමයි එතකොට මේ කියලා තියෙන්නේ. හරි. එතකොට ඒ ටික හරි. දැන් ඔයාලට පේනවා ඇති මෙතන පොඩි උඩින් තියෙනවා මේ margin එකක්. ඒ වගේම මේකට යටිනුත් margin එකක් තියෙනවා. ඒ වගේම මෙන්න මේකේ front එක වෙනස්. හරි. අපි මේ දෙකත් වෙනස් කරගමු. other tutorial එකේදී අලුත් classes වගේකුත් මම කියලා දෙනවා. මේක develop කරන ගමන් අපි ඒ දේවල් බලමු. දැන් මම කියන්න ඕනේ උඩින් පොඩි margin එකක් තියාගන්න කියලා. ඉතින් මේ bootstrap වල තියෙනවා මෙන්න මේ වගේ empty MB ඒ කියන්නේ margin top කීයක්ද මං දෙන්නම් 3ක්. එතකොට margin top 3ක් කියන්නේ එතන තියෙනවා pixel අගයක්. ඒක bootstrap site එකට ගියොත් බලා ගන්න පුළුවන්. අර බලා ගන්න පුළුවන් මෙතන මේ පොඩි ඉඩසක් ආවා. හරි. ඒ වගේම මෙතන තියෙනවා මේ let's go කියන එක. ඒකේ පොඩ්ඩක් front එක වෙනස්. අතර මේ තියෙන්නේ bootstrap වලින් දීපු තව class එකක්. ඒ තමයි lead කියන්නේ. එතකොට lead කියන එක දුන්නාන් පස්සේ මේ තියෙන front size එක පොඩ්ඩක් ලොකු වෙනවා. ඒ වගේම අලුත් front එකකටත් ඒක වෙනස් වෙනවා. හරි. ඔන්නේ විදිහට තමයි මේ section එක හදාගත්තේ. ඊට පස්සේ මට තියෙන්නේ මේ photo ටික link කරගන්න තමයි. හරි. මම මුලින්ම මේක link කරගන්නම් මේ විදිහට. ඒ කියන්නේ අපි මේක හදමු පොඩිම device එකේ ඉඳලා ලොකුම device එකට. සාමාන්‍යයෙන් mobile first approach කියලා ක්‍රමයක් තියෙනවා.
ඒකදි කරන්නේ මුලින්ම මොබයිල් එකේ ඩිවයිස් එක මොබයිල් ඩිවයිස් එකට ඩිසයින් කරලා ඊට පස්සේ තමයි අනිත් මීඩියා සයිස් වලට අපි ඩිසයින් එකක් හදන්නේ. හරි. ඒ හින්දා මම ඒකත් ඒ විදිහට පටන් ගන්නවා. ඒතර වැඩි ලීසි. හරි. මම මේ කන්ටේනර් එක මෙහෙමම තියෙන දීලා මෙතනින් රෝ එක ඉවර වෙනවා. ඕනනම් මෙතන තව කමෙන්ට් එකක් දාගන්න. ඒක හොඳ ප්‍රෝග්‍රෑමින් පුරුද්දක්. ඒ කියන්නේ තව කෙනෙක් බලනකොට එයාට පුළුවන් මේක කොහෙන්ද පටන් ගත්තේ කොහෙන්ද ඉවරනේ වාට උනත් පස්සේ බලනකොට ලේසි වෙයි මේ තියෙන මොන ඩිව් එකද මේ තියෙන මොන ඩිව් එකද කියලා. ඉතින් මම මෙතනට දාන්නම් රෝ කියලා. ඕනනම් හෙඩර් කියලා දාන්නම්. මොකද මේ හෙඩර් එකනේ රෝ හෙඩර් එක. ඊට පස්සේ ඒක එහෙම තියෙන් දෙන්න. ඊට පස්සේ මම පොඩි ස්තනක් තියන්නම්. මේ බලා ගන්න පහසුවට එකක් තියන්න. හරි. මම ඊට පස්සේ තව රෝ එකක් හදා ගන්නම්. මොකද මම දැන් හදන්නේ ෆොටෝ ටික ලින්ක් කරගන්න. හරි. දැන් මම ඉස්සෙල්ලාම කියන්න ඕනේ මොන ඩිවයිස් එකට මොන ඩිවයිස් එකට ගියත් නෙවෙයි මොබයිල් සයිස් එකට ආවම පස්සේ මොකද්ද වෙන්න ඕනේ කියලා. අපි ඒකට මෙහෙම කරමු. ඩිව් එකක් ඕපන් කරලා කොල් 12. ඒ කියන්නේ පොඩි මේ සයිස් එකට ආවම පස්සේ කොලම් 12ක් අරගෙන ඒක ඇතුළේ ඉමේජ් එක ලින්ක් කරගන්න. මේ හැම එකේම පොඩි ටොපික් එකකුත් තියෙනවා. අපි ඒකටත් H1 එකක් දාගමු. H1 මේකේ දාගමු ලින්ක් කරන ඉමේජ් එකේ නම. මෙතන දාගමු බර්ලින් කියලා. ඉමේජ් එකේ සෝස් එක ඉමේජ් ෆෝල්ඩර් එක ඇතුලේ බර්ලින් .jpg. හරි. ඔය විදිහට දාගමු. හරි. මේ තියෙන රෝ එක ඕන එකකට කමෙන්ට් එකක් දාගමු අපි. නම් බර්ලින් කියලා දාගමු. ඒතර අපි දන්නවා කොහෙන්ද මේ බර්ලින් එක ඉවරුනේ කියලා. හරි. කැමති විදිහට මේ කමෙන්ට් එක දාගන්න පුළුවන්. ඊට පස්සේ මම මේක පොඩ්ඩක් ටෙස්ට් කරලා බලමු. ඉස්සලාම රෝ එක හැදුවා. ඊට පස්සේ කොලම් 12 ගත්තා. 12 ඇතුළේ ඉමේජ් එක ලින්ක් කරා. හරි. බලමු කොහොමද වෙන්නේ කියලා. හරි. මේක මෙතන තියෙනවා. පොඩිම සයිස් එකට ගිහින් බලමු. හරි. දැන් ඔයාලට තව ප්‍රශ්නයක් මෙතන එන්න පුළුවන්. මේ ෆොටෝ එක ඇත්තටම සෙන්ටර් නැහැ. හැබැයි මෙතන බලනකොට මේ හැම ෆොටෝ එකක්ම පොඩි කරොත් එහෙම ඔයාට පෙනේ මේක සෙන්ටර් වෙලා තියෙන්නේ. හරි. ඒකට පොඩි ක්ලාස් එකක් අපිට යූස් කරන්න වෙනවා. ඔයාලට මේ ක්ලාසස් ඕනම HTML එලිමන්ට් එකකට යූස් කරන්න පුළුවන්. CSS දන්නේ නැති කෙනෙක් නම් මේ දැනගන්න කියන්නේ. අපිට මේ ඕනම එලිමන්ට් එකකට ක්ලාස් පාවිච්චි කරන්න පුළුවන්. මේ ක්ලාස් කියන කීවර්ඩ් එක දාලා සමාන ලකුණු දාලා ඩබල් කෝට් ඇතුලේ සමා වෙන ඩබල් කෝට් ඇතුලේ අපිට ක්ලාස් එක ලියන්න පුළුවන්. ඉතින් මෙතනම ලියන්නම්. මෙතන තියෙනවා මට ක්ලාස් එක නම් මතක නැහැ. මේ තියෙන ක්ලාස් එක අරගෙන මෙතනට දාගන්න. හරි. දැන් අපි බලමු කොහොමද අවුට්පුට් එක කියලා. දැන් ඔයාලට පේනවා ඇති ෆොටෝ එක සෙන්ටර් වෙලා තියෙන හැබැයි අපේ ටෙක්ස්ට් එක නම් සෙන්ටර් වෙලා නැහැ. ඔයාලට කලින් මතකද මම එකක් පාවිච්චි කරා. මේ ක්ලාස් එක තමයි ටෙක්ස්ට් සෙන්ටර් කියන එක. මම එක මෙතනට පාවිච්චි කරන්නම්. හරි. අපි සේව් කරමු. ඊට පස්සේ රිෆ්‍රෙෂ් කරමු. හරි. දැන් අපිට ඕන විදිහට ඒක හැදිලා තියෙන හැබැයි මේකේ බර්ලින් කියන එක H1 එකක් ඇතුළේ නෙමෙයි දාලා තියෙන්නේ. මම හිතන්නේ P ටැග් එකක් ඇතුළේ මම දැම්මේ. මෙතනට P කියලා දාගන්නම්. මෙතනටත් P කියලා දාගන්නම්. මෙතන ක්ලාස් එක මම හිතන්නේ මම දැම්මේ ලීඩ්. මම කලින් කියලා දුන්නා ලීඩ් කියන්නේ මොකද්ද කියලා. හරි. දැන් මම සෝරි. දැන් මම පේනවා මෙතන බර්ලින් කියලා වැටලා තියෙනවා. හරි. ඊට පස්සේ මම ඒකට යටින් දාලා තියෙනවා පොඩි P ටැග් එක ඩමි කන්ටෙන්ට් එකක්. හරි. අපි ඒකත් දාගමු. මම පීටැග් එක ඕපන් කරගන්නම්. ලොරෙම් මම දෙන්නම් වචන මට 20ක් වගේ. හරි. දාලා සේව් කරගමු. ඊට පස්සේ බලමු. හරි. මේකත් කන්ටෙන්ට් එක සෙන්ටර් නැහැ. ඒ හින්දා අපි දාගමු ක්ලාස් එක text center තියෙන ක්ලාස් එක. හරි. හරි. මට මෙතන පොඩි වැරද්දක් වුණා. ඒ තමයි මම මේ රෝ එකේ closing tag එකට තමයි බර්ලින් කියලා දාලා තියෙන්නේ. මම මේක දාන්න ඕනේ ඊට කලින් තියෙන div එකට. මොකද මේ තියෙන්නේ රෝ එකේ closing div එක. මම ඒක pain මෙහෙම හරියට දාන්නම්. මේ තියෙන්නේ බර්ලින් එකේ
විවක තියෙන ඩිවක හරි ඊට පස්සේ මං කරන්නන් තව මට මේ වගේ ඉමේජ් පහක් ලිං කරගන්න තියෙන ඔක්කොම හයක්ම ලිං කරගන්නේ මම මෙතන නම් වෙනස් කරගන්න ඕනේ ඒ වගේම ඉමේජේ පාත් එක වෙනස් කරගන්න ඕනේ මං ඒ ටික කරනකම් මම වීඩියෝ එක පොඩ්ඩක් යූස් කරනවා ඊට පස්සේ අපි දැන් කන්ටිනියු කරගෙන යමු හරි මම ඔක්කොමටික ලිංකරගෙන ඉවරයි අනට එකයි දෙකයි තුනයි තුතරයි පහයි හය හරි ෆොටෝ හයක් මේ විදිහට ලිංකරගෙන තියෙනවා මම වෙන මොකුත් වෙනස් කරේ නැහැ ෆොටෝ එකේ නමයි මේ කමෙන්ට් එකටත් ඒක දැම්මා ඊට පස්සේ ෆොටෝ එකේ නම මෙතන ඉමේජ් පාත් එකට දැම්ම වෙනුවේ ඉමේජ් ටික හරියට බලමු කොහොමද මේකේ view එක එන්නේ කියලා මම පෙන්නන්න මේක තමයි අපේ ඉන්ඩෙක්ස් ෆයිල් එක. ඔයාලට පේනවා ඇති index.html. මම මේක රිෆ්‍රෙෂ් කරන්න. ඔයාලට පේනවා ඇති මේ ටික හරියට ලින්ක් වෙලා තියෙනවා. හරි. දැන් මම මේකේ මොබයිල් view එක හදාගෙන තියෙනවා. හරි. මම අපසරම් මේ කරපු ටික මතක් කරන්න. දැන් මට ඕන උනේ මොබයිල් view එකට ගියාට පස්සේ මේ ෆොටෝ ටික ෆොටෝ 6ම එකක් යට එකක් පින්නන්න. මොකද මොබයිල් එකක් කියන්නේ සාමාන්‍ය පොඩි ඩිවයිස් එකක්. ඒකේ ෆොටෝ දෙක තුනක් ටිකක් ලොකුවට පින්නන්න අමාරු හින්දා අපිට හොඳම විදිය තමයි එකක් යට එකක් ෆොටෝ පින්නන එක. ඉතින් මට ඒකට පාවිච්චි කරන්න පුළුවන් ක්ලාස් එක තමයි කොල් මෙන්න මේ වගේ රිකැලක් ගහුවා. ඊට පස්සේ මට ඕන කොලම් ප්‍රමාණය. දැන් මම මේ කොලම් ප්‍රමාණය ගත්තම මම මේක දාලා තියෙන හැම එකටම කොලම් 12ක්. එහෙම දාලා තියෙන්නේ මෙන්න මේ පොඩි සයිස් එකට ගියාම මේකේ මට පේන්නේ නැති මේ කොලම් 12ම අරගෙන එක ෆොටෝ එකක් දාලා හදන්න කියලා තමයි මම කියලා තියෙන්නේ. එතකොට ඔයාලට ප්‍රශ්නයක් එන්න පුළුවන්. මෙන්න මෙතෙන්දිත් මම පාවිච්චි කරේ කොල් 12 කියන එක. එතකොට කොල් 12 කියන්නේ එක්ස්ට්‍රා ස්මෝල් වලට පාවිච්චි කරන ක්ලාස් එකක් නේද කියලා ඔයාලට ප්‍රශ්නයක් එන්න පුළුවන්. එතකොට දැන් මොකද මේක වැඩ කරනවා හැම මීඩියා සයිස් එකට ඔයා බැලුවොත් එහෙම එක්සවාච් වලට උනත් මේක හරි විදිහට වැඩ ගන්නවා. ඒ කියන්නේ යා කොලම් 12ම අරගෙන මැදට වෙලා ඉන්නවා. ඒක එහෙම වෙන්නේ මෙතන මම කොල් 12 එක වෙන මුකුත් ක්ලාස් පාවිච්චි කරලා නැහැ. මොකද මේ කොල් එක්ක මෙහා පැත්තේ දාන ඕනම කොලම් සංඛ්‍යාවක් එක්ක දැම්මොත් එහෙම ඒක ඕනම මීඩියා සයිස් එකට වැඩ ගන්නවා. එහෙම වැඩ කරන්නේ මම මේ පිටිපස්සේ මුකුත් ක්ලාස් පාවිච්චි කරලා නැත්තම්. ඉතින් මම කියලා දෙන්නේ මේ කොල් 12 කියන එක ස්මෝල් සයිස් වලට ගැලපෙනවා වගේම ඕනම සයිස් එකකටත් ගැලපෙනවා. ඉතින් ඔයා හිතන්න පුළුවන් දැන් 12 විතරක් දාලා මේ ටික හදා ගන්න පුළුවන් නේ කියලා ඉස්සරහට ඒවටත්. ඒ වුණාට ඒක වැරදි. මොකද දැන් මේක ලොකු කරොත් එහෙම ඔයාලට පේනවා ඇති දැන් ඕනම සයිස් එකකට ඒක වැඩ ගන්න හින්දා එක්ස්ට්‍රා ලාජ් කියත් දැන් එයා තියන් ඉන්නේ එක ෆොටෝ එකක් විතරයි. මට එහෙම නෙමෙයි වෙන්න ඕනේ. එක්ස්ට්‍රා ලාජ් කියන් පස්සේ මට ෆොටෝ 3ක් 4ක් ඒ විදිහේ මම කැමති ගන්න පෙන්න ගන්න ඕනේ. හැබැයි මෙහෙම නම් නෙවෙයි. හරි. අපි ඒ ටිකත් බලමු. දැන් මට ඕනේ තව දෙයක් ඔයා මතක තියාගන්න මෙතන. මම මෙතන රෝ දෙකකට තමයි ඔක්කොම ටික හදලා තියෙන්නේ. මේ පළවෙනි රෝ එක තියෙන්නේ මේ හෙඩ එකට. ඊට පස්සේ මේකේ තමයි මේ රෝ එකේ තමයි අනිත් මෙන්න මේ ෆොටෝ ටික මම දාලා තියෙන්නේ. එතකොට රෝ දෙකක් තියෙන්නේ. දැන් ඔයාලට මම කලිනුත් පැහැදිලි කරා මේ කොහොම එක රෝ එකක් පාවිච්චි කරත් මෙන්න මේ div එක ගන්න කොලම් ගන්න අනුව එයා ඔටෝමැටිකලි මේ විදිහට රෝ හදා ගන්නවා. හරි. ඊට පස්සේ මම හදන්න ඕනේ ස්මෝල් සයිස් එකට. ස්මෝල් සයිස් එකට මම පාවිච්චි කරන ක්ලාස් එක තමයි කොල් sm කියන්නේ. එතකොට ස්මෝල් සයිස් එක කියන්නේ මෙරඩි ටිකක් ලොකු සයිස් එකනේ කියන්නේ මේ ස්මෝල් සයිස් එක ආවන් පස්සේදී මම ස්මෝල් වලට යන්න මේ තියෙන්නේ ස්මෝල්නේ මේ තියෙන්නේ ස්මෝල් ඊට පස්සේ මේන් සෝරි මේ තියෙන්නේ එක්ස්ට්‍රා ස්මෝල් ඊට පස්සේ මෙතනට ආවන් පස්සේ තමයි ස්මෝල් වෙන්නේ. ඒ කියන්නේ 767න් 15 767ත් 576ත් අතර ස්මෝල් තියෙනවා. ඉතින් එහෙනම් මං කියන්නම් මට මෙන්න මේ ගානට ආවම ෆොටෝ දෙකක් පෙන්වන්න කියලා. එහෙනම් එහෙම කරන්න මං අනිවාර්යෙන් මේ තියෙන රෝ එක
දැන් මෙතන හිතන්න මෙතන දෙනවා කොලම් 12ක් මේ 12 වම් පැත්තේ එක ෆොටෝ එකකුත් දකුණු පැත්තේ එක ෆොටෝ එකකුත් පෙන්වන්න ඕනේ. එතකොට මම කොහොමද කඩන්න ඕනේ? එහෙනම් ස්මෝල් වලින් වම් පැත්තට 6යි ස්මෝල් වලින් දකුණු පැත්තට 6යි. හරි. එහෙනම් මම මෙතන දාන්නම් 6යි. එතකොට මේ මේක 6යි. එතකොට ස්මෝල් වල එකතු 12යි. එතකොට අනිවාර්යෙන් මෙන්න මේ ෆොටෝ දෙක. ඒ කියන්නේ බර්ලින් කියන එකයි කාසල් කියන එකයි මේ දෙක අනිවාර්යෙන් එකම රෝ එකක පෙන්වන්න ඕනේ. මොකද ස්මෝල් සයිස් එකේ රෝ එක කම්ප්ලීට් වෙන්නේ මෙන්න මේ කොලම් 12 සෙට් වුණාට පස්සේ. මම රීෆ්‍රෙෂ් කරන්නම්. ඔයාලට පේනවා ඇති මෙතන ෆොටෝ දෙකක් ආවේ. ඒ කියන්නේ ස්මෝල් සයිස් එකේදී ආවේ. හරි. දැන් තව ෆොටෝ තියෙනවා 1යි 2යි 3යි 4යි 4ක් තියෙනවා. හරි. මම ඒවටත් ඒ විදිහටම දෙන්නම්. මොකද දෙවෙනි පේලියට දැන් මෙන්නේ අපි ඉන්නේ දෙවෙනි පේලියේ. ඒකේ ඒකෙත් ඒ විදිහමයි. මම සේව් කරන්නම්. පෙන්වන්නම් ආපස්සට. හරි. ඒකත් හරියට සෙට් වුණා. ඊට පස්සේ මම අනිත් එකටත් ඒ විදිහටම දෙන්නම්. දැන් ඔයාලට තේරෙනවා ඇති කෝල් 12 විතරක් දීලා තිබ්බනම් එහෙම මේක මේ විදිහට වැඩ කරන්නේ නැහැ. හැබැයි ඒකත් එක්ක වෙන වෙන ක්ලාස් පාවිච්චි කරාම එයා මේ කෝල් 12 කියන එකට අවධානය යොමු කරන්න කලින් එයා යන්නේ එයාගේ තියෙන ඩිවයිස් සයිස් එකට ගැලපෙන ක්ලාස් එකට. ඒ කියන්නේ දැන් මෙතනදී නම් මෙයා ඉන්නේ ස්මෝල් හින්දා එයා මේ ක්ලාස් එක තියෙන දේවල් කියා කරන්නේ නැහැ. එයා බලන්නේ මෙන්න මේ ක්ලාස් එකට ගැලපෙන දේවල් විතරයි එයා එතෙන්දි කරන්නේ. හරි. දැන් මම ඔක්කොම මේ විදිහට හදාගෙන තියෙන්නේ. හරි. දැන් ඒක හරි. ඊට පස්සේ මට ඕනේ මීඩියම් වලට ආවම කොල් MD මීඩියම් වලට ආවම මම හිතන් ඉන්නවා ෆොටෝ තුනක් වෙනවා. ටිකක් සාමාන්‍ය ලොකු ස්ක්‍රීන් එකක් හින්දා දැන් ෆොටෝ තුනක් වෙන්නන්න ඕන නම් මම මෙතන ගන්න ඕනේ මොකක්ද? දැන් 12නේ. 12ක තුනක් වෙන්නන්න ඕන නම් මම 12 තුනෙන් බෙදුවාන් පස්සේ 4යි. ඒ කියන්නේ 4 8 12. එතකොට මම මේ විදිහට දෙන්නම්. කොහොමත් මට ෆොටෝ 6යි තියෙන්නේ. ඒ කියන්නේ එක පේලෙකට 3යි. අනිත් පේලෙකට 3යි. මට ඒ විදිහට ලස්සනට බෙදා ගන්න පුළුවන්. මම මේ ඔක්කොටම මේ ක්ලාස් එක දීගෙන යන්නම්. හරි. දාලා මම සේව් කරා. මම රිෆ්‍රෙෂ් කරන්නම් මෙතන. මීඩියම්. හරි. මීඩියම් ගියාම ඔන්න 3ක් මට පෙන්වනවා. හරි. ඊට පස්සේ මට දෙන්න ඕනේ ලාජ් වලට ආවම පස්සේ මම ඊට පස්සේ එකකට ක්ලාස් එකක් දෙන්නම්. මම මේ ඔක්කොම සිලෙක්ට් කරලා දෙන්නම් එකපාර. කන්ට්‍රෝල් එකත් එක්ක මම මවුස් පොයින්ටර් එක ක්ලික් කරගෙන යනවා. ඊට පස්සේ ස්තනක් දෙනවා. එතකොට හැමදැනටම ඇප්ලයි කරනවා. මම දෙන්නම් කොල් LG. දැන් ලාජ් වලනේ. ලාජ් වලත් මට 3ක් පෙන්වන්න. ප්‍රශ්නයක් නෑ. ටිකක් සාමාන්‍ය ඉඩක් තියෙන හින්දා මම එකකට 4 දෙන්නම්. එතකොට කලින් වගේම තමයි පළවෙනි පේලිය මේ තුන පෙන්නාවි. මොකද මෙතන එකතු 12යිනේ. ඊට පස්සේ අනිත් තුන එකතුවත් 12යි. මොකද 4 8 12. හරි. මම එක සේව් කරන්නම්. හරි. දැන් මම ඉන්නේ මීඩියම් වල. හරි. දැන් ඉන්නේ ලාජ් වල. මොකද 1200යි 992 අතර තමයි ලාජ් තියෙන්නේ. හරි. ඊට පස්සේ එක්ස්ට්‍රා ලාජ්. එක්ස්ට්‍රා ලාජ් වල මට එන්න ඕනේ මේ ෆොටෝ 6ම එක පේලියට. ඒක මම කොහොමද දෙන්නේ? දැන් එක්ස්ට්‍රා ලාජ් වලට ගියන් පස්සේ මිනිමම් එක්ස්ට්‍රා ලාජ් වල හැබැයි මට පෙන්වන්නේ අර මීඩියම් වල මම දාපු ක්ලාස් එක විදියටමයි. මම එක්ස්ට්‍රා ලාජ් වලදී මට පෙන්වන්න ඕනේ මේ ඔක්කොගේම මේ 6 පේනන විදියටනේ. ඒතර මම එහෙනම් මේ එක්ස්ට්‍රා ලාජ් වල තියෙන කොලම් 12 කොහොමද බෙදාගන්නේ 6ට? එහෙනම් මට පාවිච්චි කරන්න වෙන්නේ දෙකෙන් දෙකට. ඒ කියන්නේ මම මේක ඔක්කොම මෙහෙම තියාගන්නම්. සෝරි. එකෙන් කියලා තියාගමු මෙහෙම. හරියට ක්ලික් කරන්න ඕනේ නැත්තම් වැඩි වරදිනවා. හරි. දැන් ෆොටෝ 6ක් තියෙනවා. ඒ හින්දා මට Excel වලට ගියාම මට දෙක ගානේ අරගෙන ෆොටෝ 6ක් පේනවා. මොකද 2 4 6 8 10 12. දැන් අර පේනෙම ඇති එක්ස්ට්‍රා ලාජ් වලට ගියාම ෆොටෝ 6ක් පෙන්නනවා. හරි. ඔන්න ඔය විදිහට තමයි අපි අද ලෙසන් එක කරන්නේ. අනිත් මම මෙතන කියපු නැති තව ක්ලාස් එකක් තියෙනවා මේ ඉමේජ් ෆ්ලූයිඩ් කියන එක. මට ඒක අමතක වුණා කියන්න. ඉමේජ් ෆ්ලූයිඩ් කියන එක නැති වුණොත් එහෙම බලන්න මොකද වෙන්නේ කියලා. මම දෙකක් තුනක් විතර අයින් කරලා පෙන්නන්නම්. නැත්තම් මේ ඔක්කොම අයින් කරලා පෙන්නන්නම්.
හරි ඊට පස්සේ මම මේක delete කරන්නම් මෙහෙම එතකොට ඔක්කොගෙම delete වෙනවා save කරන්න ඊට පස්සේ මම මෙහෙම යන්නම් අර පේන වැඩි එතකොට ෆොටෝ ටික නිකන් එක ගොඩේ වගේ තමයි තියෙන්නේ අර image fluid කියන එකෙන් ඒ class එකෙන් අපිට වෙන්නේ image responsive වෙනවා ඒ තියෙන image ඒ තියෙන media size එකේ හැටියට දැන් මේකෙදි නම් ප්‍රශ්නයක් නැහැ මේකෙදි ඔන්න ඊට පස්සේ ආපහු සරයක් ප්‍රශ්නයක් කරලා තිනවා ඉතින් responsive නැති හින්දා තමයි මෙයා මේ ඉඩක් හදාගන්න එහෙම දන්නේ නැත්ති ඉතින් අපි ඒකට තමයි එක වළක්ව ගන්න තමයි මෙතන image fluid කියන class එක පාවිච්චි කරන්නේ හරි මම ඒක save කරන්නම් ඊට පස්සේ refresh කරන්න ඉතින් ඔන්නෝග තමයි අද පාඩම මම හිතනවා ඔයාලට හැමෝටම තේරෙන්නේ නැති ප්‍රශ්න තියෙන දැන් තියෙනවා නම් निराකරණය වෙන්නේ නැති කියලා